අයිබවන් ඩනෝට කියන්න බොම ඉස්සරහ එකතු වුණාට මම අද කතා කරන්න ඉන්නේ කෙනා ලංකාවෙම දින්න එයාගේ වොයිස් එක ඒක විතරක් නෙමෙයි එයා දින්නෙත් වොයිස් ලංකාවේ so I'm happy to have future Dr. Harith right now just Thank you for having me. Did I say your name right? Harith, yes. Harith. Harith. Because sometimes I mess up the name. Hari. Harith kiyanna oya hituwada e palawini dawasa oya oy ratu toppiya daagena bandana dala bandana nemeni mowa cross belt suspenders dala ewilla utana sindu kiyanna kota oya hituwada oya ada voice site leka oyage athe thiye kiyala. Mate e welawave hituna like mata chance ekak athi kiyala. ग्रैंड फाइनल्स ඇතුලේ එහෙම මට පේන මට්ටමේ තිබෙන මට කොහොමත් කන්නාඩි ගැලවලා නැහැ අන්නේ ඒකයි මට ඒක කොහොමත් පේන්නේ නැහැ හරිද මට ඒ කියන්නේ දෙයක් ඒ කියන්නේ කෙනෙක් කිව්වහම මට එහෙම තේරෙන්නේ නැහැ ලොකුවට මේ පස්සේ ඔක්කොම උනාට පස්සේ තමයි සාමාන්‍යයෙන් තේරෙන්නේ හරි ඔයා නිකන් සතුටින් හැමදාම නිකන් hina වෙලා ඔක්කොම උනාට කියනවා හායි ගුඩ් මෝර්නින් කියලා ඒකත් ඒක කියන්නේ දිනපු මොහොතේ ගැන පොඩ්ඩක් කතා කරමු හරිද ජනත මොහොත නිකන් ඇත්තටම නිකන් කරන්ට් එකක් ගියා වගේ මම ඒක හැන්සර් මට නිකන් ඒ වගේ හැඟීමක් තියෙන්නේ මම කවදාවත් ජීවිතේ එහෙම ෆීලින් එකක් කවදාවත් මත් විඳලා නැහැ මේ ඔය අදින්නේ නැහැ ඉස්සර ඒක තමයි ඒකනේ මේ ඒකින්ද මට ඒක හරිම අලුත් දෙයක් ඒ කියන්නේ මම නම එක පාට් එක මෙහෙම කිව්වහම නිකන් I was very shocked you miss Sri Lanka දින්න වගේ yes okay miss universe දින්න වගේ hari tulika tulika kiyanne e dawase na ada wenakan mokadda oy karala thiyenne mona wage dewal do wata ævilla thiyenne offers jeevithaye maaruna den oyata paari payin yanna puluwan ekka sarayak mehema podi wadak una mama ekena ape gedara indala university ekata podi durai thiyenne ithin mama dawasak paadan karanna payin ævidagena giya university ekata yana athare ලේඩි කෙනෙක් මෙහෙම වාහනේ මෙහෙම ගිහිල්ලා හරවගෙන ආවා. ඇවිල්ලා මට ඇවිල්ලා කිව්වා හරිත් I'm a huge fan of yours here and she asked me if I could go to her home with her. So I was like oh god. මට හිතෙන ඉතින් මට ඒක it's like it's not nice. So මම කිව්වා මට ඇත්තටම පාඩම් කරන්න යන තිබ්බා. මම ඒක කිව්වා. So she understood. And it was nice. It was a good moment. It was a great fan moment. I really liked it. කියලා නේ මොනවද දෙන්නේ කියලා නෑ නෑ ඒ කියන්නේ like you know her family was also a fan right. I wanted to go නෑ ගෙදර අස්කර නෙමෙයි මං හිතන්නේ වෙන්න ඇති සමහර විතර අස්කර නෙමෙයිනේ ඔව් wow නෑ නෑ yeah නන්නේ මේ දැන් ඔයාට මේ පාර බයින් යන බලන්න අඳුර ගන්නවනේ මිනිස්සු ඔව් අඳුර ගන්නවා බට ඔයා වේව් කරනවා yeah they come up and talk to me sometimes you know අපි මේ වෝට් කරා වට එහෙම එහෙම කියලා මට ඉතින් හරි සතුටුයි ඒ වෙලාවට අඳුරු කුටිය තුල දොරගුළු ලාගේ දැන් මේ රියැලිටි ෂෝ කියන්නේ concept එක දැන් ගොඩක් මැරෙන්න පටන් ගත්තා එක දිගට ඔක්කොමලා රියැලිටි ෂෝ ඒ කියන්නේ දිග කොණ්ඩේ ලස්සනට ලස්සන කොණ්ඩේ කාට දෙන්නේ කියලා ඒකත් රියැලිටි ෂෝ එකක් වුණා ඔව් උනේ නෑ හැබැයි ඒ වගේ හැබැයි ගොඩක් කාලෙට පස්සේ අපිට මේ ඉන්ටර්නැෂනල් ෆ්‍රැන්චයිස් එකක් ඇවිල්ලා වොයිස් ඒ platform එකකින් දිනපු එකකින් ඔහා පීටර් රටේ ඉන්න ජජර්ස් ලා නැත්තම් ඒ කෝචස් ලත් එක්කවට කතා කරන්න chance එකක් හම්බුනාද මේ කාලේ? තාම නෑ but මං හිතනවා මට එහෙම chance එකක් හම්බ වෙයි කියලා. ඔයාගේ tracks මොනවද? එතන trend වෙලා තියෙනවද? ඒගොල්ලෝ බලලා තියෙනවද? මං හිතන්නේ top 10 global best blind auditions of 2021 ගියානේ. එතකොට ඒකෙන් මං හිතනවා මම ආසම කරන කෝචස් ලා කවුරු හරි නිකන් අස්වාරෙන් හරි දකින් නැති කියලා මට එහෙම හිතෙනවා. Especially Ariana Grande. I'm obsessed with Ariana Grande. මේ මං හිතනවා එයාව දැක්කොත් ලොකු දෙයක් කියලා. Ariana this is for you. Eya Lanka deep show ek balan. Oh. Kawak ne. Danna de ya baluwot. Baluwot api hashtag dala balamu. Yeah. Hashtag Ariana Grande. Yeah, there you go. Tell me about home life or one and only child. Yes.
I was pampered. They can put the kind of marriage, the sapadi la had the way, Kumarik, okay, had the way. I'm my dad. He said they got a unknown now, Kumadena. Oh, Mama, Oge audition again, at Oge battle round again, that come my thought time in Balagi. Have I a parents like a keen on a kick about me, Makaran, me, Makaran, me, because Samar got the camera covered, but the way. My parents again ඒගොල්ලන්ගේ වෙනස තියෙන්නේ ඒගොල්ලෝ කවදාවත් අර එහෙම අර රියැක්ට් කරේ නැහැ. ඒ කියන්නේ රියැක්ට් කරන එක වැරද්දක් නෑ ඇත්තටම. කිසිම ප්‍රශ්නයක් නැහැ. බට් අර මගේ parents ලා කියන්නේ සතුට වින්ද වෙනස්ම විදියකට. ඒගොල්ලන් wow he's our son කියලා අර එහෙම හිතලා ඒගොල්ලන් හිත ඇතුලෙන් සතුට වුණා. ඒක තමයි ඒගොල්ලන්ගේ ආවේනිකත්වය. Royal College ඔයාලට මොකද කරේ? Royal College මට ගොඩාක් උදව් කරපු තැනක්. ඔයාලට assembly එකක් තිබෙන්නේ නැද්ද තාම? Athena, ek ena maase thiyenawa. So looking forward to that. Me athrama schooling godak apita resources hambuna. E resources gattot ekeni adhyapanika patten saha sangeethame washeen edepattenma loku udawwak hambuna schooling. Iting eka mama uparima washeen pawichchi karapu hinda mata honda deyak karanna puluwan una kiyala hitena. මම අහන්න ඕනේ හරිත් මම උමාරියත් එක්ක ගොඩාක් කතා කරලා තිනවා ඔයා ගැන ඔයාට ඒක දන්නවා මම ඇත්තට ඇහුවා ඔයාගේ ටැලන්ට් එක ඩවුට් කරලා නෙමෙයි හැබැයි මේ ලංකාව කියන තැනේ පර්සනැලිටි අනුවෙන් හැසිරෙන විදිය අනුවෙන් චොයිසස් අපි ජීවිතේ අපි තෝරන්න දේවල් ගැන ගොඩක් කට්ටේ කොමත් අනිත් කට්ටේගේ බිස්නස් එක ආසයිනේ ඔක්කොමලට ඒ ගැන හිතලා ඔයාට වෝට්ස් නැත්තම් ඔයාට ඇතුලේ කැපිලි ඕව හම්බ වෙයිද කියලා මම ඇත්තට යකින් ඇහුවා. එයා කිව්වා නෑ. මම හිතන්නේ හරි ස්ට්‍රෝං එයා මෙන්ටලි හරි ස්ට්‍රෝං එයා ඒව අහලා එයා කැඩෙන්නේ නෑ. ඔයාගේ පර්සනල් ලයිෆ්, ඔයාගේ පර්සනල් චොයිසස්, ඔයාට ගෑනෙක් ආසද පිරිමෙක් වාස ඔය වගේ කතා තමයි ගොඩක් මේ කියන්නේ කාටවත් මොනවත් හරි කියන්න බැරි උත් නරක දෙයක්. ඒගොල්ලෝ කෙලිම කියන්නේ සෙක්ෂුවැලිටි එක ගැන. ඔව්. ඔව්. අපි ලංකාවේ දන්නවනේ වචනවල ඔය පණු. මට සමාජම මට කියන්නේ මූණට කවුරුත් කියලා නෑ මං හිතන්නේ එච්චර නිර්භීත බවක් නෑ කාටවත් නමුත් අර සමාජ මාධ්‍යවල සමාජ මාධ්‍යවල කියන්නේ ෆේක් අකවුන්ට්ස් හරහා කියන්නේ ගොඩක් ෆේක් කවුන්සලින් තමයි මට ගොඩක් ප්‍රහාර එල්ල කරලා තිබ්බා මම ඒක දැක්කා මගේ යාළුව පුළුවන් තරම් උත්සාහයක් දරුවා ඒගොල්ලන් අදටත් ඒ කියන්නේ ඒගොල්ලන් මාරම සපෝට් මම දැන් කියනවා එයාගේ යාළුව හතර දෙනෙක් තුන් දෙනෙක් ඉන්නවා මේ එයා ඔන්ටරාජ් එක්ක එන්නේ නිකන් කෙලින් පණින්නේ නික ප්‍රියංක චොප්රා මේ කොමාරි ඒගොල්ලන් පුදුම ඒ කියන්නේ මාව ඩිෆෙන්ඩ් කරා බට් ඉට්ස් නොත්තිං ටු බි ඩිෆෙන්ඩඩ් අබවුට් ඊදර් But still, like they were, can egolam khata kara, egolam prati uttar dunna, mevage yara madhprachara yavan kattiyeta. I think mata hari satrui evage support system tak padi. Oa kawda wa, oa ki personal wa hitwa to oa ta lajja yo oa ki atta khata eliye kya. නෑ මට එහෙම කිසිම ලැජ්ජාවක් නෑ අපි මුලින් හිතන්න ඕනේ දේ තමයි කියන්නේ අපි gender expression and sexual orientation කියන එක දෙකක් ඒ කියන්නේ සමහර ලාවට someone can have a typically feminine gender expression and have you know it could he can be you know Straight. Of a මම සිංගලින් කියන්න බෑ ඒක ඒ වගේ වෙන්න පුළුවන් a person can be having a masculine gender expression බලන්නකොට කොල්ලෙක් වගේ හිටියට He can be ආස වෙන්න දෙත් තව කොල්ලෙක් වෙන්න පුළුවන්. එහෙම වෙන්න පුළුවන්. ඉතින් අර ඒ වගේ يعني එක එක choices තියෙනවා අපි හැමෝම විවිධාකාරයි. Our gender expressions are different, our sexual orientations are different. But no matter what at the end of the day if we are not harming anyone else and not making anyone else uncomfortable කිසිම ප්‍රශ්නයක් නැහැ. What's happening behind closed doors? يعني දොරවල් පිටිපස්සේ වෙන දේවල් අපි හොය හොය අන්න ඕනේ නැහැ. අපි ඒක වෙලාව තමන්ගේ දියුණුවට යොදා ගන්න හොඳයි. මම කියන්න ඕනේ මේ ළමයව ගත්තොත් ડોක්ටර් වෙන්න යන්නේ රියැලිටි ෂෝ එකක් දින්න වොයිස් එක තියෙනවා පර්සනැලිටියක් තියෙනවා ඔක්කොම බලන්න නැතුව එක්කෙනෙක්ට ඒ අන්තිම පොයින්ට් එකේ තියෙන එකම දේ අල්ලගෙන මඩ ගන්න පුළුවන් නම් ඒ කියන්නේ ඒ මඩ ගන්න එක්කෙනාට තමයි ප්‍රශ්න අනිවාර්ය අනිත් පැත්තට නෙමෙයි හැබැයි ඔයාට මම හිතන්නේ හොඳ යාළුවෝ ඉන්නවා. ඔයා හිතනවාද පබ්ලික් පැත්තෙන් ඕක දැන් මාරු වෙලා තියෙනවා කියලා. Because ඔයා අද ජනප්‍රියයි ඔයා කරන දේවල් ගොඩක් කට්ටිය බලනවා.
ඔයාව බලන්න කටියත් ගොඩක් කට්ටිය ඉන්නවා. ඒගොල්ලෝ ඔයාගෙන් උදව්වක් විදිහට ඒක ගන්නනේ. ඔයාව මට කියලා තිබ්බා මේකප් රූම් එක ඔක්කොම ඔයාලට චියර් කරනවා කියලා. ඔව්. ඒ මොහොතේ ඔයා හිතුවද ඔයාට මේක රෙස්පොන්සිබිලිටි එකක් කියලා? ඔව් මට අනිවාර්යෙන් ඒක හිතෙනවා. මට දැනටත් හිතෙනවා මේ වොයිස් ටයිටල් එක දිනන එක හරහා මං වගේ කෙනෙක්, يعني මං හිතන්නේ මම වගේ ජෙන්ඩර් එක්ස්ප්‍රෙෂන් එකක් තිබ්බ කෙනෙක් පලිනතාවට වෙන්නේ නැති වොයිස් වගේ තනගාවලිකින් උඩට එන්නේ නැති ලංකාව වගේ රටක. ඉතින් මට ඒ ගැන ලොකු සතුටක් තියෙනවා. ඒ වගේම ලොකු වගකීමක් තියෙනවා ඒක වගේ. ඒ වගකීම මම හරියාකාරව ඉෂ්ට කරන්න මම මේ දවස්වල වැඩ කටයුතු කරගෙන යනවා. Full on, like fully serious about like I went in for the kill, honey. Yeah. Okay, mama, again, school ekhale, podi, kani, hatra vasre vage indala. Mama chorus singing wala gya. Appe gya kani appe amma taatte mama encourage kara because they knew from a very young age that I sang. Me ek hinda itpasi, ema digatam mama chorus sing karla avilla. බ්ලයින්ඩ් ඔඩිෂන් එකේ දැන් උමාරියව දැක්ක අපි සිල්වර් කලර් ඩ්‍රෙස් එක අවුරුදු 100ක් විතර මට එපා වුණා. ඇයි කොවිඩ් එකේ හැම බ්‍රේක් එකකට පස්සේ තෝකම අඳින්න මම කිව්වා උමාරිය වට වෙන ඇඳුමක් නැද්ද? බිකෝස් හැමදාම මම දැක්කේ වාදිය සම්තු එකම අවුට් මම එක දැක්කොත් මට වමන යනවා දැන්. හැබැයි ඔය දැන් අපි ඕක ස්ක්‍රීන් එකේ බලන්න ඉස්සර ගොඩක් දේවල් වුණානේ. ඒ ගැන පොඩ්ඩක් කියන්න. ඒ කියන්නේ වොයිස් එකේ බ්ලයින්ඩ් ඔඩිෂන්ස් වලට සිලෙක්ට් කරගන්න ලොකු ප්‍රොසෙස් එකක් තියෙනවා. එතුණේ ඒ කියන්නේ මේ ගූ විදිහට සින්දු කරන කට්ටිය එතට එන්න බෑ. බෑ. ඒ කියන්නේ බ්ලයින්ඩ් ඔඩිෂන් සිලෙක්ට් වෙනවා කියලා කියන්නේ ඔයා ඒ කියන්නේ you පුළුවන්. පුළුවන්. මොනතරම් කියවගන්න පුළුවන්. හරි. ඒ කියන්නේ ඇප්ලිකේෂන්ස් මම දැන් 30000ක් වගේ අවිලා තිබ්බා මේ සැරේ වොයිස් එකට. ඒකෙන් බ්ලයින්ඩ් ඔඩිෂන්ස් වලට සිලෙක්ට් කරගෙන තිබෙ 324ක්. ඉතින් එතනිනුත් 224ක් තමයි ඊළඟ වටේට ගියේ බ්ලයින්ඩ් ඔඩිෂන්ස් වලින් බැටල්ස් වලට ගියේ. හරි. සෝ එහෙම කියන්නේ අර 30000 ඒ ප්‍රොසෙස් එක කොච්චර කාල ගියා? ඒක මම යනකොට මම හිටියේ කියන්නේ අන්තිම හරියේ ඇප්ලිකන්ට්ස් මම කියන්නේ අර ඇප්ලිකේෂන්ස් ක්ලෝස් කරන ඔන්න මෙන්න වගේ ඉතින් තමයි මම ඇප්ලයි කරේ. 2020 නොවැම්බර් වල. නොවැම්බර් අග හරියේ තමයි මම ඇප්ලයි කරේ. ඊට පස්සේ එතන ඉඳලා මාසයක් වගේ කාලයක් ඇතුළත ඒක ප්‍රොසෙස් එක වුණා. දැන් කියන්න ඔයා ඔයාට හම්බ වෙච්ච යාළු මේ අලුත් චැප්ටර් එක වගේ ජීවිතේ ගොඩක් කට්ටිය හම්බවෙනවා, ඔයා වෙනුවෙන් ගොඩක් කට්ටිය කතා කරනවා, ඔයාට ආදරේ වගේ පෙන්නනවා, ඒ ඔක්කොමලාගෙන්ම ඔයාට හොයාගන්න පුළුවන්ද කවුද ඇත්ත කවුද බොරු කොහොමද ඔයාව පරිසම් කරගන්නේ කියලා? මට ඒ කියන්නේ මගේ වොයිස් එකට ඇප්ලයි කරන්න කලින් ගොඩක් යාළුවෝ හිටියා මට. වොයිස් එකට ඇප්ලයි කරන්න කාට පස්සේ වගේ ඊටත් වඩා මම හිතන්නේ යාළුවෝ ගොඩක් හිටියා මට. ඉතින් ඒ යාළුවෝත් එක්ක අදටත් මම ඒ කන්ටැක්ට් එක ඒ විදිහම තියෙනවා. මට හිතෙනවා ඒගොල්ලන් තමයි මගේ ඇත්ත යාළුවෝ. නමුත් ඒ විතරක්ම නෙවෙයි වොයිස් එක තුලිනුත් අර මට තේරෙනවා සාමාන්‍යයෙන් මට ඉවක් එහෙම තියෙනවා. ඒ කියන්නේ අර මට කෙනෙක් දිහා බලලා කෙනෙක් එක්ක කතා කරලා කියන්න පුළුවන් මෙයාගේ ඉන්ටෙන්ෂන්ස් හොඳද නැද්ද කියලා මට ඒක කොහෙන් හරි දැන් දීලා තියෙනවා ඒ වගේ දෙයක්. මම ඒක I always trust my gut. මම හිතනවා මේ කෙනා මට හොඳට දෙන්නේ නැත්නම් නරකට දෙන්නේ කියන එක මට බලලා හිතා ගන්න පුළුවන්. මේක තමයි හොඳම දේ. හැබැයි ඔයා කියන්න සින්දුවක් එම රිලීස් කරනවාද? ඔව් ළඟදීව මම මේ දැස්සර එක ඔඩියෝ එක රෙකෝඩ් කරනවා. ඒකේ තව පොඩි පොඩි රෆ් එජස් ටිකක් අපි පොලිෂ් අප් කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔඩියෝ එක එක්කම ලස්සන වීඩියෝ එකකුත් එකතු කරලා ලස්සන වැඩක් ඉස්සරහට දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒක තමයි මම බලාගෙන ඉන්නේ. වීඩියෝ එකේ මොකද්ද පෙන්වන්නේ? වීඩියෝ එක නිකන් වෙනම එකක් තමයි දෙන්නේ මම නිකන්. දැන් වෙනම සීන් එකක් ඕම කියලා තමයි ඔය ඉදිරි ටික ආවේ.
අපි මම එකකින් ගොඩක් දේවල් දැක්කා. හැබැයි හරිත් මම කියන්න ඕනේ බොහොම ස්තුතියි. මම හරිත් මේ කතාව කිව්වා මම කියන්නම් මට මේ ගෙදරින් නම් ටෙලිවිෂන් බලන්න ඒක ඇත්තට unfortunate මට උම වෙලාවක් තිබ්බේ නැති හින්දා මම ඒ YouTube වල ට්‍රේන් කරන්න ඔය වගේ කැලි වලින් තමයි මම මෙයාව දැක්කේ. පළවෙනිම දැක්කේ ඔයා ඩියුවට් එක බැටල් ග්‍රවුන්ඩ් එකේ කියපු එකේ. ගංගා වෙනායකක් එක්ක අදටත් මම එයත් එක්ක කන්ටැක්ට් තියෙනවා. එයාගේ ෆයිනල්ස් එකට ආවා. එයත් එක්ක මම සින්ක් කරේ සඳක් නැගි කියන सिंधु वलिंग वितरक मीनू अत आदर यू हेव अ पर्सनालिटी लाइक दैट एंड यू हेव सच अ लॉन्ग वे टू गो आई एम सो हैप्पी दैट यू वॉन मोर देन दैट आई एम सो हैप्पी दैट यू आर ब्लेस्ड विद दिस सिंपल पर्सन Thank you for having me. අපි හම්බවෙමු ආයිමත් තව ලස්සන එපිසෝඩ් එකකට ගන්න සම්බන්ධ වෙනවා.